ආයිබෝවන් යාළුවෝ හැමෝටම අද මම ඔයාලට කියලා දෙන්නේ අපි ආසාවෙන් කන පළතුරන් රසවත් හොදි එකක් විදියට ලේසියෙන්ම හදාගන්නේ කොහොමද කියලා. ඉතින් යාළුවනේ මේක ගොඩක් රසයි වගේම ඇත්තටම ගොඩක් ගුණදායක කෑමක්. අපි නම් බලමු රසට සුවඳට ලේසියෙන්ම මේ හොදි එක හදාගන්නේ කොහොමද කියලා. මුලින්ම මම මේ විදියට හොඳින් සෝදලා ගස්ලබු ගෙඩියක් ලෑස්ති කරගන්නවා. ඊට අමතරව ගාගත්ත පොල් ටිකක්, ඒ වගේම කපාගත්ත ලොකු ලූණු, ඉඟුරු සුදු ලූණු, රම්පේ කරපිංච සහම මිරිස් ලෑස්ති කරගන්නවා. ඒ වගේම මිරිස් කුඩු ටික, 3-5 කුඩු, ගම් මිරිස් කුඩු, කහ කුඩු සහ ලුණු කුඩු ලෑස්ති කරගන්නවා. මේ ටික තමයි අපිට ප්‍රධාන වශයෙන් ඕන වෙන්නේ. අවශ්‍ය ද්‍රව්‍ය සහ ප්‍රමාණයන් වීඩියෝ එක පහලින් දාලා තියෙනවා. එතනින් අරගන්න. ඊට පස්සේ මේ විදියට අපේ ගස්ලබු ගෙඩිය පොතු ටික අයින් කරගෙන ඒක කෑලි වලට කපා ගන්න ඕන. ඔයාලා මේකට ඉදිච්ච නැති හොඳින් පැහිච්ච ගස්ලබු ගෙඩියක් අරගන්න. ඊට පස්සේ මම මේ විදියට තාච්චිය රත් කරගෙන ඒකට ගාගත්ත පොල් ටිකක් දාගන්නවා. දාගෙන රන්වන් පාට වෙනකන් හොඳින් බෙද ගන්නවා. සාමාන්‍යයෙන් අපි මේ පොල් එක බෙදගන්නේ පොලොස් හොදියකට දාගන්න විදියටම තමයි. මම ඒක පොලොස් වීඩියෝකෙදි කියලා දුන්නා. මේ විදියට දුඹුරු පාට වෙනකන් පොල් ටික බෙදගත්තන් පස්සේ මේ ටික වෙන භාජනයකට දාගෙන හොඳින් නිවෙන්න තියාගන්න. ඊට පස්සේ ආයෙත් මම මේ විදියට තාච්චිය ලිපේ තියාගෙන ඒකට අපි මිරිස් කුඩුයි 3-5 කුඩු ටිකයි දාගන්නවා. දාගෙන පොලොස් කරියකට ඒ වගේම චිකන් කරියකට වගේ මේ ටිකත් හොඳින් රත් කරගන්නවා. පොලොස් චිකන් විතරක් නෙමෙයි මාළු වර්ග ඒ වගේම සෝයා මීට් වට්ටක්කා ඊට අමතරව බිම්මල් වලටත් අපි මේ විදිහට මිරිස් කුඩු 3-5 කුඩු බෙද ගන්නවා. ඒ විදිහට ටිකක් බෙදගත්තන් පස්සේ මම මේ විදිහට ඇතලියක් ලිපේ තියාගෙන ඒකට පොල් තිත් ටිකක් දා ගන්නවා. ඊට පස්සේ ඒකට කුරුඳු අබ සහ එනසල් එකතු කර ගන්නවා. එකතු කරගෙන හොඳ සුවඳක් එනකන් මේ ටික තප්පර 30ක් විතර හොඳින් රත් කරගන්න. මීට අමතරව ඔයාලට මේකට උළුහාල් ඒ වගේම සූදුරුත් එකතු කරගන්න පුළුවන්. ඒ ටික හොඳින් තෙලින් රත් වුණාන් පස්සේ මම මේකට කපාගත්ත සුදු ලුණු එකතු කරගන්නවා. එකතු කරගෙන ඒකත් හොඳ සුවඳක් එනකන් හොඳින් රත් කරගන්නවා. ඊට පස්සේ මේ විදියට කපාගත්ත ලොකු ලුණු ටිකකුත් එකතු කරගන්නවා. ඔයාලට පුළුවන් නම් මේකට රතු ලුණු දාගන්න. එහෙම නැත්නම් තවත් හොඳ රසකට ඔයාලට මේක හදාගන්න පුළුවන්. ඊට පස්සේ මේ විදියට අමු මිරිස්, රම්පේ සහ කරපිංචත් එකතු කරගෙන ඒ ටිකත් හොඳින් රත් කරගන්නවා. මේ හැමදේම අපිට තෙලට දාගෙන එකපාරක තෙම්පරාදු කරගන්න පුළුවන්. හැබැයි මම අද මේ දෙන්නේ ඔරිජිනල් රෙසිපි එකේ කරන විදියමයි. ඊට පස්සේ මේ විදිහට තක්කාලි ටිකක් දාගෙන ඒ ටිකත් හොඳින් රත් කරගන්නවා. මේ ඔක්කොම ටික හොඳින් තෙම්පරාදු කරගත්තන් පස්සේ මම මේ විදිහට බෙදගත්ත මිරිස් කුඩු 3-5 කුඩු දා ගන්නවා. ඒ වගේම ගම් මිරිස් කුඩු ටිකක්, ඊට අමතරව කහ කුඩු, ඒ වගේම උළුහාල් කුඩු, ඒ වගේම රස අනුලුණුත් එකතු කරගන්න. එකතු කරගෙන ආයෙත් අපි මේ ටික හොඳින් කලවම් කරගන්න ඕන. ලිපේ ගින්දර මේ වෙලදී සාමාන්‍ය ප්‍රමාණය තියාගන්න. මේ විදිහට මේ ඔක්කොම ටික කලවම් කරගත්තන් පස්සේ මම මේකට අපේ ගස්ලබු ටික එකතු කරගන්නවා. මේක මේ විදිහටම හදාගත්තොත් ඇත්තටම යාළුවනේ හරිම රසයි. මේකත් එක්ක විතරක් උනත් බත් කන්න පුළුවන්. ගස්ලබු ටික දාගත්තන් පස්සේ මේ විදිහට අපි මේක හොඳින් කලවම් කරගන්න ඕන. ගස්ලබු ටික කපා ගනිද්දී කෑලි සාමාන්‍ය ප්‍රමාණයට වෙන්න කපා ගන්න. මේ ටික හොඳින් කලවම් කරගත්තන් පස්සේ මම මේකට උකු පොල් කිරි එකතු කරගන්නවා. ඊට පස්සේ ආයෙත් අපි මේ ටික මේ විදියට හොඳින් කලවම් කරගන්න ඕන. ඔයාලට මේකට කැමති නම් මුලින් මේ ටික දිය කිරින් තඹගෙන ඊට පස්සේ උකු පොල් කිරි ටික දාගන්න පුළුවන්. එහෙම නැත්නම් වතුරෙන් උනත් තඹගෙන පස්සේ පොල් කිරි ටික දාගන්න පුළුවන්. ඔයාලා කැමති විදියකට ලේසි විදියකට ඒක හදාගන්න. මම ටිකක් පොඩි ප්‍රමාණයක් හදන හින්දා මේ ඔක්කොම උකු පොල් කිරි වලින්ම තඹගත්තා. මේක සාමාන්‍ය ගින්දරේ වහලා තඹ ගන්න ගමන් මේ විදිහට සැරින් සැරේ ඇරලා මේක හොඳින් කලවම් කරගන්න. කිරි කැටි ගහන්න දෙන්න එපා. ඇත්තටම යාළුවනේ මේක ඉදි කරන්න ලොකු දෙයක් නෑ. අපි සාමාන්‍ය වට්ටක් උයනවා වගේ තමයි මේකත් උයාගන්නේ. මේ විදිහට සාමාන්‍ය ගින්දරේ මේ ටික හොඳින් උයාගත්තන් පස්සේ මම මේකට අපේ බෙදගත්ත පොල් ටික හොඳින් කොටාගෙන එකතු කරගන්නවා. ඊට පස්සේ ආයෙත් මේ ටික මේ විදිහට හොඳින් කලවම් කරගන්න. අපි මේ විදිහට පොල් ටික එකතු කරගන්නේ හොදි එක ලිපින් අයින් කරගන්න පොඩි වෙලාවකට කලින්. පොල් ටික දාගෙන හොඳින් කලවම් කරලා තව විනාඩියක් විතර සාමාන්‍ය ගින්දරේ ලිපේ තියාගෙන ඊට පස්සේ මේක ලිපින් අයින් කරගන්න. ඔයාලා කපා ගන්න ගස්ලබු කෑලි වල සයිස් එක අනුව ඒව තැම්බෙන්න යන වෙලාව ටිකක් වෙනස් වෙන්න පුළුවන්. ඒ හින්දා ඒ ටික හොඳින් තැම්බිලාද කියලා බලලා මේක ලිපින් අයින් කරගන්න. ඉතින් යාළුවනේ මේ තියෙන්නේ අපි ගොඩක් රසට ඒ වගේම හොඳ සුවඳකට හදාගත්ත අපේ ගස්ලබු ව්‍යංජනය. ඇත්තටම යාළුවනේ කියලා වැඩක් නැහැ. සුපිරිම රසකට නියමටම තියෙනවා. ඔයාලත් අනිවාර්යෙන් හදලා බලන්න. ඉතින් යාළුවනේ මේක රසයි වගේම හොඳ ගුණදායක කෑමක්.
වඩේ අමාරුවලට ඒ වගේම ලී පිරිසිදු කරගන්නත් මේක ගොඩක් උපකාරී වෙනවා. එහෙනම් යාළුවනේ ගොඩක් ස්තුතියි මගේ වීඩියෝ එක බැලුවට. තවත් ගොඩක් රසවත් වීඩියෝ එකක් අරගෙන ඉක්මනට මෙන්නම්. එතකන් හැමෝම පරිස්සමින් ඉන්න. හැමෝටම බුදු සරණයි. දීපීටයි මං ගියා.